දැන් අපි බලමු අපිට අවශ්‍ය sprites මොනවද කියලා. අපිට submarine එකක්, මාළුවෙක් හා ගල් පදයක් අවශ්‍ය වෙනවා. අපි දැන් sprites නිර්මාණය කරමු. blocks වල තියෙන sprites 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 click කරන්න. දැන් make new sprite at කියන block drag කරලා set background to block එක පහලින් තියෙනවා. අපි දැන් submarine හොයාගන්න නම් නිවැරදි sprite එක තෝරගන්න ඕනේ. මුලින්ම make new sprite at block එකේ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. දැන් submarine තෝරගන්න. අපි submarine දකුණු පස පහළ කෙළවරින් තියන්න ඕනේ. ඒකට make new sprite at block එක ඉදිරියේ මේ කහ පාට කොටුවේ තියෙන පුංචි icon එක ක්ලික් කරලා mouse එක මේ background එක මතට ගන්න. දැන් අපේ mouse එක move කරගෙන දකුණු පස පහළ කෙළවරට ආවා. දැන් mouse එක ක්ලික් කරලා submarine දකුණු පස පහළ කෙළවරින් තියාගන්න. ගොඩක් හොඳයි. ඔයාලා submarine background එකේ තිබ්බා. දැන් අපි මාළුවගේ sprite එක background එක මතට add කරමු. නැවතත් sprites කියන බටන් එක ක්ලික් කරන්න. දැන් make new sprite at කියන block එක drag කරලා මෙතනින් තියෙනවා. අපි දැන් මාළුවෙක් තෝරගන්න ඕනේ. make new sprite at block එකේ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. දැන් මේ මාළුවා තෝරගන්න. දැන් මාළුවා අපි වම් පස ඉහළ කෙළවරින් තියන්න ඕනේ. ඒකට make new sprite at block එකේ ඉදිරියේ මේ කහ පාට කොටුවේ තියෙන පුංචි icon එක ක්ලික් කරලා mouse එක background එක මතට ගේන්න. දැන් අපේ mouse එක move කරගෙන වම් පස ඉහළ කෙළවරට ආවා. දැන් mouse එක ක්ලික් කරලා මාළුවා වම් පස ඉහළ කෙළවරින් තියාගන්න. දැන් අපිට අවශ්‍ය ගල් පදය විතරයි. අපි ඒ sprite එකත් add කරගමු. blocks වල තියෙන sprites කියන බටන් එක ක්ලික් කරන්න. දැන් make new sprite at කියන block එක drag කරලා මෙතනින් තියෙනවා. අපි ගල් පදය හොයාගන්න නම් නිවැරදි sprite එක තෝරගන්න ඕනේ. මුලින්ම make new sprite at block එකේ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. දැන් බලන්න ගල් පදයක් තියනවද කියලා? නෑ නේද? එහෙනම් අපි මොකද්ද කරන්නේ? මේ පහළ තියෙන costumes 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 කියන වචනේ ක්ලික් කරන්න. දැන් මේ එකතු කිරීමේ ලකුණ තියෙන new costume කියන මේ කොටුව ක්ලික් කරන්න. දැන් මේ ලැබුණ search bar එකේ rock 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 කියලා ටයිප් කරන්න. බලන්න ගල් පද ගොඩක් ලැබුණා. මම මේ ගල් පදය තෝරනවා. දැන් මම ඒ ගල් පදය උඩ ක්ලික් කරා. දැන් code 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 කියන වචනේ ක්ලික් කරන්න. දැන් ඔන්න අපි කලින් වැඩ කරපු ඉන්ටර්ෆේස් එකටම ආවා. හැබැයි තාමත් අපිට ගල් පදය ලැබිලා නැහැ. දැන් නැවත make new sprite at block එකේ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. දැන් ගල් පදය තෝරගන්න. අපි ගල් පදය මෙතනින් තියමු. ඔන්න අපි sprites තුනම හදලා ඉවරයි.